හායි ළමයි. ඉතින් ඔන්න මම ලෑස්ති වෙන්නේ ෂූටින් යන්න. දැන් පොඩ්ඩක් කළුවර වැටිගෙන එන්නේ. ඒ කියන්නේ අද මං ෂූටින් යන්න ලෑස්ති වෙන්නේ ලොජ් එන්න බලාගෙන. එතකොට මං අද ඔයාලට කියන්න ආවේ ෂූටින් යද්දිත් මම අමතක නොකර මගේ බෑග් එකේ දාගෙන යන යාළුවා දෙන්න ගැන. ඔයාලා දැන්ටමත් දන්නවා ඉතින්. බලමුකෝ. ප්‍රෝ වයිට්. ගෙදර ඉන්න දවසට නම් මේ දෙන්නව ෂූටින් අරන් යන්නේ නෑ. මොකද නයිට් ක්‍රීම් එකක් හින්දා මම ගෙදර ඇවිල්ලා තමයි මේක යූස් කරන්නේ. හැබැයි ඉතින් මම ගෙදර එන්නේ නෑ කියලා දැනගෙන පිටත් වෙලා යන ගමන් වල මගේ බෑග් එකේ අනිවාර්යයෙන්ම තියෙනවා නෙමෙයි ඉන්නවා මේ දෙන්න. මං ඔයාලා හැමෝටම රෙකමන්ඩ් කරනවා ප්‍රෝ වයිට් යූස් කරලා බලන්න. හොඳටම හොඳයි.